මාළුන්ට ආදරය කරන ඔයාලවත් ඉතින් මගේ නෙතුම් එක්ව YouTube channel එකට අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කරන්න යන්නේ මේ මගේ අඩි දෙකමාරේ ටැංක් එක ගැන පොඩි වීඩියෝ එකක්. ඉතින් ටැංක් එකේ ඉන්න මාළු ගැන කතා කරොත් මාළු ඉන්නවා බ්ලැක් ටයිගර් ඔස්කා පෙයා එකක්, ඒ වගේම බ්ලැක් කොපර් ඔස්කා පෙයා එකක්. ඒ වගේම ඇල්බිනෝ ජයන්ට් ගුරාමි එක්කෙනෙක් ඉන්නවා. ඒ වගේම රෙඩ් ෆින් ගුරාමි එක්කෙනෙකුත් ඉන්නවා. ඒ වගේම ටැංක් එකේ සයිස් එක ගැන කතා කරොත් එහෙම ටැංක් එකේ සයිස් එක වෙනවා අඩි දෙකහමාරක්. ඒ වගේම උස වෙනවා අඩියක්, පළලත් අඩියක් වෙනවා. ටැංක් එකේ වෝටර් චේන්ජස් ගැන කතා කරොත් එහෙම සතියකට සැරයක් මම පොඩි වෝටර් චේන්ජ් එකක් දෙනවා. ඒ වගේම ෆිල්ටර් එක ගැන කතා කරොත් එහෙම ස්පොන්ජ් ෆිල්ටර් එකක් තියෙන්නේ. ඒ වගේම ටැංක් එකේ ලයිට් එක නෝමල් ලයිට් එකක් මම යූස් කරලා තියෙනවා. ඒ වගේම මෙයාට දෙන කෑම ගැන කතා කරොත් එහෙම මම මෙයාට හිකාරි පැලට් එක වගේම සතියකට සැරයක් සී ෆුඩ් වගේ යූස් කරනවා. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් පරිස්සමින් ඉන්න.